මේ වීඩියෝ එක බලන ඔයත් එක එක විදිහේ තාක්ෂණික දේවල් වලට ආස කරන Arduino ESP වගේ දේවල් පාවිච්චි කරලා එක එක විදිහේ අලුත් දේවල් හදන්න try කරන කෙනෙක්ද කියලා වීඩියෝ එකට ලයික් එකක් දාන ගමන් අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙනම පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ඔන්න මගේ කෙල්ල කොල්ලෝ ටික අපි බලමු අද මොකද්ද මේ කතා කරන්න හදන ඩිස්ප්ලේ එකක් එක්ක තියෙන අමුතු ගැජට් එක කියලා. මම නිකන් ගැජට් එකක් කියලා ඔහෙ කිව්වට ඇත්තටම මේක ඇවිල්ලා පට්ට පර්ෆෝමන්ස් තියෙන සුපිරිම ඩෙවලොප්මන්ට් බෝඩ් එකක්. ඔයාලා මේ දකින ඩෙවලොප්මන්ට් බෝඩ් එකට අපි කියන්නේ ESP32C6 කියලා. මේක කොච්චර පට්ටද කියලා කියනවා නම් මේ බෝඩ් එකට Wi-Fi version 6 වගේම තමයි Bluetooth version 5 වෙනකන් සපෝට් කරනවා. ඊළඟට අපිට මේකේ පේන්න තියෙන වැදගත්ම පාර්ට් එක ගැන කතා කරොත් මේකේ ඩිස්ප්ලේ එක. මේකේ ඩිස්ප්ලේ එක ඇවිල්ලා යාළුවනේ 1.47 inch LCD color display එකක් විදියට තමයි ඇවිත් තියෙන්නේ. ඔන්න ඉතින් තාක්ෂණික දේවල් වලට ආදරය කරන ඔයාලට පුළුවන් මේ ඩෙවලොප්මන්ට් බෝඩ් එක පාවිච්චි කරලා ඔයාලගේ ඉස්කෝලේ වල තියෙන ප්‍රදර්ශන වලට ඔන්ලයින් වෙදර් ඩිස්ප්ලේ එකක් එහෙමත් නැත්නම් SD card data log එකක් වගේ ටිකක් වෙනස් විදියට ප්‍රොජෙක්ට් කරලා ඔයාගේ යාළුවන්වත් පුදුම කරන්න. ආ මට කියන්න අමතක වුණානේ මේක Arduino IDE එකෙන් ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන් හරිද? ඔයාට ඉතින් මේ වගේ තව විස්තර දැනගන්න ඕන නම් මේවා ප්‍රෝග්‍රෑම් කරන හැටි ගැන ඉගෙන ගන්න ඕන නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා පහලින් කමෙන්ට් එකක් දාන්න.